බෝධනෙක් හිතුව අපේ පක්ෂය බෙදෙයි. නමුත් සියලු දෙනාම සමගියේ වටිනාකම තේරුම් අරගෙන ජනමතයට ඉස්සරවලා ඒ අවශ්‍ය තීන්දුවක් ගත්තා. පසුගිය මැතිවරණයේදී තොන්නමන් මැතිතුමා අපිට විරුද්ධව වැඩ කෙරුවේ. නමුත් මේ අවස්ථාවේදී තොන්නමන් මැතිතුමා සජිත් ප්‍රේමදාස මහත්මයාට සහයෝගය දෙන්න ඉදිරිපත් වෙලා ඉන්නවා. අපේ අපේක්ෂකතුමා සීලාචාර පුද්ගලෙක්. ඒක තමයි වැදගත්ම දේ. අපි සීලාචාර රටක් හදලා තියෙනවා. අද අපේ රටේ පැහැර ගැනීම නැහැ, මාධ්‍ය වේදීන් ඝාතනය කිරීම නැහැ, වෘත්තීය සරදී නායකයන්ට මරණ තර්ජන නැහැ, අග්‍ර විනිශ්චයකාරවරු පාර්ලිමේන්තුවට ගෙනල්ලා එලවන්නේ. මේ රටේ නීතිය හැම එක්කිනාටම පොදු වැද ක්‍රියාත්මක වෙනවා. අපි සීලාචාර හැදිච්ච රටක් බිහි කරලා තියෙනවා. අපේ අපේක්ෂකතුමත් ඒ වගේ බොහොම හැදිච්ච බෞද්ධ ගතිගුණ තියෙන චාරිත්‍රවලට ගරු කරන සම්ප්‍රදායට ගරු කරන පුද්ගලයෙක් හැටියට අපිට ආඩම්බරයෙන් එතුමා අපේ ජනාධිපතිතුමා කියන්න කටහැරලා කියන්න පුළුවන් කිව්වා. මම තමුන්නාදලාට මේ අවස්ථාවදී මතක් කරනවා.